අපේ මේ ශරීරයේ මේ සමේ සාමාන්‍යයෙන් මේ කොලජන් තිබ්බහම තමයි අපේ සම මෙහෙම හොඳ එලාස්ටිසිටි එක වර්ධනය වෙලා මේ ලස්සනට තේින්නේ නේ. කාලයත් එක්ක අවුරුදු 30 35 වගේ වෙනකොට මේ කොලජන් නිෂ්පාදනය සම්පූර්ණයෙන්ම අඩාල වෙනවා. ඒක සාමාන්‍ය තත්ත්වයක්. ඒක අපි හැමෝටම වෙනවා. එතනින් එහාට තමයි රැලි වැටීම, කළු වෙන එක මේ හැමදේම වෙන්නේ. හැබැයි මෙගා ග්ලෝ කොලජන් යෝජනා කරනවා ශරීරයට මේ සමට අවශ්‍ය කරන ඒ කොලජන් ප්‍රමාණය අතිරේකයක් හැටියට අපේ ශරීරයට දාගත්තොත් අපිට පුළුවන්කම තියෙනවා කියලා ඒ යෞවනත්වය රැකගන්න. එහෙම නැත්නම් අර රැලි වැටීමේ ස්වභාවය නැති කරලා යම්කිසි දීප්තියක් අරගෙන පොඩි සුදු වෙනවම නෙවෙයි නමුත් ඒක අර රිෆ්‍රෙෂ් වෙනවා වගේ දෙයක්. නැවත කොලජන් නිෂ්පාදනය වෙනවා. එතකොට අපේ කොණ්ඩේ, ඇස් මේ හැමදේම නැවතත් සක්‍රිය වෙන්න පටන් ගන්නවා කියලා. ඉතින් ඔබත් පාවිච්චි කරලා බලන්න මෙගා ග්ලෝ කොලජන් මාසයක් විතර මේ සැෂේ පැකට් එක පාවිච්චි කරනකොට යම්කිසි වෙනසක් දැනේවි. එහෙම දැනුනොත් දිගටම පාවිච්චි කරන්න. මොකද ඒකෙන් වෙන්නේ ඔබ නැවත ඔබේ ජීවිතය ආපස්සට ගමන් කරන එක.